හායි හෙලෝ ළමයි, TR Diary with සුදු නෝනා YouTube channel එකට ඔයගොල්ලන් සාදරයෙන් පිළිගන්නවා. මගේ YouTube එකට තාමත් subscribe කරලා නැත්නම් දැන්මම ගිහලා subscribe කරන්න. ඉතින් 2026 ජර්නල් බුක් එක ඇතුලේ මෙන්න මේ විදියට මේ මගේ විෂන් බෝඩ් එක. විෂන් බෝඩ් එක මම පොතටම ඇඩ් කරා. පොතට ඇඩ් කර එතකොට හැමදාම පොතෙන් බලනකොට මට පේනවනේ 2026ට මට මොනවද කරන්න තියෙන්නේ, මොනවද වෙන්න ඕනේ කියලා. ඉතින් මේ විදිහට තමයි මම විෂන් බෝඩ් එක මේ විදිහට මං අලවගත්තේ. දෙවෙනි පිටුවට මං මගේ විස්තර තමයි ඇඩ් කරේ. මගේ ෆොටෝ එකක් දාලා මගේ ෆැමිලි ෆොටෝ එක දාලා එතකොට හැමදාම දකිනවා ඒ විදියට. 2026 මගේ අවුරුද්දටම කරන ප්ලෑන් එක. ඔය විදියට තමයි ජනවාරි ඉඳන් දෙසැම්බර් වෙනකන් මගේ ඉයර් ප්ලෑන් එක හදලා තියෙන්නේ. මේ තමයි මගේ සෝෂල් මීඩියා ගෝල්ස් එකේ TR Diary with සුදු නෝනා එකේ YouTube එක, TikTok එක, Facebook එක ජනවාරි වලට කොච්චර පිරিলা තියෙනවද, එතකොට පෙබරවාරි, මාර්ච්, අප්‍රේල් ඒ වගේ මං හදලා තියෙනවා. එතකොට මට ඒ විදියට මට ෆලෝස්ලා, YouTube සබ්ස්ක්‍රයිබ්ස්ලා ඒ විදියට වැඩි කරගන්න පුළුවන්. එතකොට මේ තමයි මගේ ට්‍රැවල් බකට් ලිස්ට් එක. එතකොට මං මේ අවුරුද්දට යන්න ඕන ආස තැන් තමයි මං දාලා තියෙන්නේ. කොහොම හරි ඉතින් මේ අවුරුද්දට ඒ ටික මට කම්ප්ලීට් කරගන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා. එතකොට මේ තමයි මං ආසම දේවල්. මං මොනවද කරන්න හිතාගෙන ඉන්න දේවල්. ඔය විදිහට තමයි මං හදලා තියෙන්නේ. මේක ගෑනු ළමයෙක්ට වටිනම දේ පීරියඩ්ස් හැදෙන එක. ඒ විදිහට මාක් කරන්න. එතකොට ඕනම දෙයකට වැදගත් වෙයි කියලා හිතනවා. මේ තමයි මේ අවුරුද්දට මං කොච්චර කාලයක් ජනවාරි ඉඳන් දෙසැම්බර් වෙනකන් මං කොච්චර කාලයක් සල්ලි එකතු කරනවද කියලා තමයි දැනගන්න තියෙන්නේ. මේ හෙල්ත් ට්‍රැකර් එක මට මිග්‍රේන් ප්‍රශ්නේ තියෙන නිසා එතකොට මට ඒ විදියට මට දැනගන්න පුළුවන් කොච්චර කාලයක් ඇදිලා තියෙනවද කියලා ඒව ට්‍රීට්මන්ට් කරන්න ඩොක්ටර්ස්ලාට ඕන ලේසි නිසා. ඔය ජනවාරි මාසේ මගේ වීක්ලි ප්ලෑන් එක කොයි විදියටද යන්නේ කියලා තමයි ඕකේ තියෙන්නේ. මගේ මන්ත්ලි ප්ලෑන් එක ඒ විදියට. ඔය විදියට මගේ ඉතුරු ටික තාම කරේ නෑ, කරන යන ගමන් ඔය විදියට තමයි මගේ 2026 ජර්නල් බුක් එක ඇදුනේ. ඉතින් ඔයාලටත් මේ විදියට හරි බලාගෙන හරි ඔයගොල්ලන්ටත් පුළුවන් නම් ඔයගොල්ලන් කැමති විදියට 2026 ජර්නල් බුක් එක හදාගන්න.